මෙයාගේ පාසල් අවුරුදු ජීවිතේ වය අවුරුදු 13ම ඉස්කෝලේ කාලේ අවුරුදු 13ම මං හරි පුතා මෙයාව වඩාගෙන ඉස්කෝලේ එක්කගෙන යන ඉෂාර. මං හිතනවා මේ ඉෂාර බලනවා නම් ඒ පුතාට මේක මාර ඒක සැනසීමක් වෙයි. සහ ජීවිතේ පුදුම බැඳීමක් ඒක. බැඳීමක් හිතා ගන්න බැරි. මුළු ඉස්කෝලේ කාලේ පුරාම වඩාගෙන එක්කගෙන යන ඉෂාර. ඉෂාර කියන්නේ හොඳ හැඩි දැඩි හොඳ තරුණයෙක්. පන්තියට එක්කගෙන ඉන්න ඉෂාර. වෙන කොල්ලෝ වෙන අය යාළුවොත් එක්ක ඔහි කන්න බොන්න යනකොට කතා බහ කරනකොට ඉෂාර මෙයත් එක්කමයි පන්ති ඉන්ටර්වල් එකේ ඉන්නේ. ඉන්ටර්වල් එකේ යාළුවෝ එහෙ මෙහෙ ඇවිදිනකොට ඉෂාර මෙයාව එක්කගෙන මෙයාගේ අවශ්‍යතා ටික තමයි සම්පූර්ණ කරන්නේ. මම ජීවිතේ මිනිස්සු දැකලා තියෙනවා මාර විදියට. ළමයි දැකලා තියෙනවා. හැබැයි තමන්ගේ යාළුවා වෙනුවෙන් මෙච්චර කැපකිරීම කරන මගේ ජීවිතේ මම දැකපු හොඳම සහ එකම යාළුවා ඉෂාර. හොඳ යාළුවෝ තමා සැහෙන දුන්නේ වදේ මං කටු කෑවේ උඹ කණ්ඩ ඕනේ හින්දයි මදේ.